ගේ කලා රසය ලොව හඬගා කියමිනි. සඳක් වගේ රුව ඇති ඇය ඔන්න අවුරුදු ගණනාවකට පස්සේ ආයමත් අපේ මවුරටට ඇවිල්ලා බොහොම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා බොහොම සෙනෙහසින් ප්‍රවීණ කලාශිල්පී සසන්ති ජයසේකර මහත්මිය සමඟ ආදරණීය පුතා සේනිය බූප ගුඩ් මෝර්නින් දෙන්නටම ආයිබෝන් ආයිබෝන් සැහෙන කාලෙකින් අවුරුදු 10කට පස්සේ අවුරුදු 11ක් පහ වෙලා අවුරුදු 11 මාරක් පවිත්‍ර අවුරුදු 11කට එහා අතීතය මතක ඔබට ඒ මතකය අවදි කරගන්න වගේම මේ ගෙවිච්ච අවුරුදු 11ක කාලය ඇතුලේ ඇය කොහොමද ජීවිතේ ජයගත්තේ කොහොමද මේ ලස්සන ජීවිතේ ගලාගෙන ගියේ මේ අත්දැකීම් බෙදා ගන්න ඔබ කැමති නම් කතා කරන්න 0115 299 299 අපේ සුපුරුදු දුරකථනේ ඔන්න දැන් ඉඳලා විවෘතයි. හරි. අර ප්‍රශ්නෙට දැන් යමු. යමු. අවුරුදු 11 මාරකට පස්සේ ඇවිල්ලා කොහොමද දැනෙන්නේ ලංකාව? ලංකාව ඇත්තටම ලංකාවේ මිනිස්සු මහා හරිම හොඳයි. ලංකාව තමයි මං හිතන්නේ ෆ්‍රෙන්ඩ්ලිම රට මේ ලෝකේ තියෙන. මම එයාපෝට් එකේ ඉඳන් ආපු වෙලාවේ ඉඳන් ලැබිච්ච ආදරය හැමෝගෙම ලැබුණු ආරාධනා මාධ්‍ය ඒකම අපි ගන්නකොට මේ පත්තර හැමදේම මුද්‍රිත මාධ්‍ය විද්‍යුත් මාධ්‍ය දෙකම මට ගොඩක් කෝල්ස් එනවා සසන්ති එනවාද මේකට ඉතින් හරි වෙල්කමින් ඉතින් මං ඒකට ආසයි හැබැයි හරි රස්නේ
වැරදි කාලෙක ඇවිල්ලා තියෙන්නේ. මං හිතන්නේ වැරදි කාලෙක ඇවිල්ලා තියෙන්නේ. රස්නේ අපිට නම් ඉතින් හුරු පුරුදුයි. දැන් ඔයාට නුපුරුදු වුණාට සසන්තියක් මේ මෙහෙමයි. දැන් ඕනම දෙයක් අපි සසඳනවනේ. ඔව්. ඉතින් ඒක ඉතින් අපි හැටි. ඔව්. ඉතින් දැන් මේ ඇහුවේ ලංකාව කොහොමද කතා කරන්න බැහැ. ඒක වගේම මෙන්න රසිකෙක් ඉන්නවා ආදරණීය රසිකෙක්. මාළඹේ පැත්තට යන්නේ. Good morning Sajani. Sajani. Sajani කතා කරන්නේ නැද්ද? Hello good morning. Hi good morning. මේ මට කතා කරන්න ඕන සසන්තිට චුට්ටක් කතා කරන්න පුළුවන් මේ ඉන්නේ. ඔව් මට මගේ පුතේ මට මතකයි මම ආන්ටි කෙනෙක් මේ ඉතින් ඔයාගේ මේ ටීවී එකේ නාට්‍ය තිබා බොහොම දුෂ්කර පළාතක ගිහිල්ලා ඔයා ඒ ඩ්‍රාමා එක කරා මං හිතන්නේ ප්‍රවීණ නළු නිළියෝ ගොඩක් හිටියා ඒකේ ඉතින් මේ ඔයා චූටි පුතත් එක්ක රඟපානවා මට මතකයි ඒ ඩ්‍රාමා එකේ. ඔව්. එයා තමයි මේ. ඔව්. එයාවත් මේක දැක්කහම මම මේ සතියුන් බලන් හිටියා ඔයාව බලන්න කියලා. මං ආසාවෙන් හිටියා. මේ ඉතින් ඔයා ඒ දුෂ්කර ගම්මානේ බොහොම දක්ෂව රඟපෑවා මම හිතන්නේ ඔයාට සම්මානෙකුත් හම්බුණා. ඔව්. මේ ඉතින් මට හරි සතුටුයි ඔයාව දකින්න මම සතියුන් බලන් හිටියා මේ ඇද්දක අනේ thank you මම ඒ හදවිල සක්මන නාට්‍ය තමයි මම පුතත් එක නාට්‍ය තුනක විතර රඟපෑවා ඔක්කොම එයා පොඩි කාලේ හැබැයි මතක හිටින නාට්‍යයක් සම්මානය හම්බුනේ හොඳම නිළිය හදවිල සක්මන්ට thank you මට කතා කරාට මේ සතියක් තිස්සේ බලාගෙන ඉඳලා ඉතින් බොහොම ස්තුතියි සාජනී කතා කරාට thank you අපි කතා කරමින් හිටපු තැනින් පටන් ගමු. එතනින් පටන් ගමු. දැන් ඕනම දෙයක් අපි සසඳනවා කියලානේ කිව්වේ අපේ හැටි, අපේ පුරුද්ද. ඉතින් දැන් ලංකාවේ කලාව එදා කොහොමද? ලංකාවේ කලාව අද කොහොමද? මොකද ලෝකේ බොහොම ලංකාවට වඩා ගොඩාක් දුර හිටියට ලංකාව වෙන දේවල් ගැන බොහොම අවදීන් ඉන්නේ අපි දන්නවා. මම ඇත්තටම අන්නේ එක චුට්ටක් හරි ගැසන්න ඕනේ මට ලංකාවේ නාට්‍ය එමෙම ඒවා බැලෙන්නේ නෑ මම හරිම බිසි මගේ ලයිෆ් එක ඉංග්ලන්ඩ් වල ඉතින් මට මේ එහෙම ගොඩක් බැලෙන්නේ නෑ හැබැයි මම මේ සැරේ ආවහම ගොඩාක් නවපරපුරේ මට හරිම ලැජ්ජ හිතුණා ඒ ළමයි ගොඩාක් ජනප්‍රිය අය ඉතින් මම දන්නේ නැහැ ඒගොල්ලන්ව මම දැක්කහම මම ඔක්කොමත් එක හොඳට කතා කරා ඒගොල්ලන් ඇවිල්ලා කිව්වා අක්කි ඔයා මගේ ෆේවරිට් ඇක්ට්‍රස් එහෙම කිකිය ගොඩක් අය ෆොටෝ ගත්තා ඉතින් මම හැමෝටම කිව්වා ඔයගොල්ලන් හරි ලස්සනයි මේ ඇත්තටම ලස්සන ළමයි අලුත් පරපුරේ ළමයි ඒගොල්ලන්ට මම ඇත්තටම ආශිර්වාද කරනවා මේ එකම දේ ඒ කාලේ මම දන්න තරමින් මම ගොඩක් රඟපාලා නෑ මම ගොඩාක් තෝර බෙරලා රඟපාපු කෙනෙක් පුතා හින්දා මේ මට එයාව ගෙනියන්න පුළුවන් තැන් හැමදේම බලලා තමයි මං රඟපාන්න මේ එග්‍රී වුණේ ඒ වුණාම මේ ඒ හැම වෙලාවෙදිම මට මුල් තැන දුන්නේ ෆෑමිලි එකට ඉතින් ඒ රඟපාපු ටික දැන් අද වෙනතුරු හැම ටෙලි නාට්‍යයක්ම මම රඟපාපු ටෙලි නාට්‍යෙම ඔක්කොම හැම කෙනාටම මතකයි. අන්න ඒක තමයි වෙනස. මම හිතන්නේ දැන් වෙනස ඇවිල්ලා අපි රඟපාපුවෝ maybe මං හිතන්නේ ඒ කාලේ තිබ්බ මාධ්‍ය මං දන්නේ ඒ යුනිට් එක මං දන්නවා මෙතන මාත් එක්ක ගොඩක් වැඩ කළා තියෙන කට්ටිය ඉන්නවා ටෙලි නාට්‍යවල මේ අපේ තිබ්බා අපි හරි අපි කිව්වොත් වෙලාවට එතන ප්‍රොෆෙෂනල් කැපකිරීම අපිට ෆෝන් තිබ්බේ නෑ ෆෝන් පාවිච්චියක් නෑ කෝල් එකක් ආවොත් සමහර වෙලාවට ඩයරෙක්ට් එකකින් අහලා තමයි කෝල් එක ගන්න ඒ මොනවාද ඒක විනය ලයික් මං හිතන්නේ ඒක තිබ්බා අපි ළඟ මේ ඩිසිප්ලින් කියන එක ඩිසිප්ලින් එක තමයි අපි ළඟ තිබ්බේ ඉතින් අපි හිතන්නේ ඒ හැම කරපු ටෙලි ඩ්‍රාමාස් ෆිල්ම්ස් වලට මං හිතන්නේ ඒකින් සාධාරණයක් වෙන්නේ නැති ඒක මිනිස්සුන් අතරට ගියා ඒ මිනිස්සු ඒක නිසා ඒක වැළඳ ගන්න නැති මං හිතන්නේ
නිලන්ත මේ අඳුරන කෙනෙක් ඇවිල්ලා ඉන්නේ. කවුද? කිරිබත්ගොඩි නිලන්ත. ඔයාට ආදරය කරන කෙනෙක් විතරක් නෙමෙයි. අපි සසන්තියක් කර ආදරය කරන කෙනෙක්. Good morning නිලන්ත. ஹலோ தேங்க்யூ ඒගොල්ලෝ ඉන්නවා මෙතන ඇවිල්ලා බලාගෙන මේ හතර දෙනාටම මම හරිම ආදරේ පුතේ. තෑන්ක්යූ. ඔයාලගේ ජීවිතේ හැමදේම ඉතුරු ටිකක් සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරන්නේ. තෑන්ක්යූ. තෑන්ක්ස්. බොහොම ස්තුතියි නිලන්ති මහත්මිය. දැන් මේ අම්මා විතරද කතා කරන්නේ? කතා කරන්නේ නැත්තේ. හොඳයි මං ආසයි මං ගොඩක් කාලෙකින් ආවනේ දැන් මං අම්මත් එක්ක ලාස්ට් ටයිම් ආව මං 4 years no sorry 8 years නේ 7 years මං හිටියේ so ගොඩක් කට්ටිය මං දන්නා ආවම but ගොඩක් ෆැමිලි ඉන්නවනේ මගේ සිය තාත්තා අම්මා ගොඩක් කාලෙකින් බලනවා so හොඳයි හොඳයි මට සිංහල ගොඩක් කතා කරන්න බෑ මං ඉංග්‍රීන් වලනේ හිටියේ බට් මං ට්‍රයි කරනවා ඒ වුණාට මේ ඇත්තටම අපිට හරිම සතුටුයි සේනිය මොකද මේ බොහොම කෙටි කාලයකට පුංචි අරමුණු වලට මේ ලෝකෙ වෙන රටවල් වලට ගියපු ගොඩක් අපේ අයට අපේ භාෂාව අපේ දේවල් අමතක වෙන කාලෙක සේනිය බොහොම පුංචි වයසේ අවුරුදු 4 පුංචි පැටියෙක් වෙලා ඉන්න කාලේ ගිහිල්ලා අද අවුරුදු 11 මාරකට පස්සෙත් ඇවිල්ලා බොහොම හොඳට කතා කරනවා. හරිම ආඩම්බරයි සේනිය එක ගැන. ඔව් ඔව් අම්මා නිසා ඒකයි. අම්මා හැමතිස්සම කතා කරනවා ගෙදර. ඒකයි. ඔව් සිංහල කතා කරනවා. So ගොඩක් යා කතා කරනවා. බයිනවා සිංහල. ඒකයි. බයිනවා සිංහල. ඒ මුණ දඟ වැඩවලටද බලන්නේ. ආ. අම්මලාත් කරේ නෑනේ. මම මොනවත් කරේ නෑ. දෙරි මේ අම්මගේ ආටිකල් එකක් තියෙනවනේ පත්‍රේ. කොතන තියෙනවද මයි දැන් මේ පත්‍රේ? ඔව් ඔව් මම පෙන්නමුද? සේනිය හොයාගන්න මේ ඒ අතරේ දැන් පවුලේ වැඩ කටයුතු එක්ක දැන් එහි ව්‍යාපාර කටයුතු වලට සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් මේ හැමදේම සමබරව කරගන්නේ කොහොමද? සමබරව කියන්නේ මේමයි මම කාලේ හරියට මේ රූටින් එකක් මගේ තියෙන්නේ මගේ ලයිෆ් එකේ හරි රූටින්. ඉතින් මං වැඩට යනවා, ගෙදර එනවා, උයනවා, මගේ පවුලේ කට්ටියත් එක්ක ඉන්නවා, ෆිල්ම් බලන්න යනවා, ඒකම ජිම් යනවා, ඔක්කොම කරනවා. හැබැයි මගේ මං දන්නවා මන්ඩි ටු ෆ්‍රයිඩේ මගේ වෙන ඔක්කොම දේවල් මං හදලා තියෙන්නේ. එතකොට මං කන බොන දේවලුත් හදලා, ඒ කියන්නේ මං දන්නවා මොනවද මං හදන්න කියලා. ප්ලෑන් කරන හින්දා මට පුළුවන් ඔක්කොම කරගන්න. මයිතන හොයාගෙන ඉන්නේ පත්‍ර පිටුව පෙන්නන්න සේනිය මීවිත අතිරේකයේ අපේ සසන්ති ජයසේකර මහත්මිය සහ සේනිය බූප අපේ ආදරණීයයන් දෙන්නම ගැන ඔන්න සටහන් වෙලා තියෙනවා විවේකයක් තියෙනවා නම් අද ඉරිදාවේ කියවන්න පුළුවන් අපි දැන් මේ ගොඩක් කෙනාට ජනප්‍රිය දෙවලනේ දැන් කතා කරන්නේ ඔව් ජනප්‍රිය වෙන්න කලින් ෂේක්ස්පියර්ට ආපු ගමන ගැන පොඩ්ඩක් කතා කරමු. ෂේක්ස්පියර්ට ආවේ මම ආවේ අවුරුදු 12දී. මගේ පළවෙනි ඇඩ් එක මිල්ක්මේඩ් ඇඩ් එක. ඒක හම්බුනේ මට මම කලාභූමි ආයතනයේ පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්ත මියුසික් ඩාන්සිං අපි කලාභූමි එකෙන් එළියට ආපු අය. ඉතින් රෝහණ වීරසිංහ මං අද වෙනතුරු මම මෙතන ඉඳගෙන ඉන්නෙත් ඒගොල්ලන්ට තැන්ක්යූ කියන්න ඕනේ රෝහණ වීරසිංහ ලක්ෂ්මන් විජේසේකර ආනන්ද වීරසිරි මගේ ටීචර් මංජුලා සෙනවිරත්න ඒ වගේම මගේ
dancing teacher Sandhya Bhavana vita. So egolang tamai mage kala jeevithe ara hon tibbeka aalokamat karala gatte. Thin Rohan sir mata matakai Rohan sir aave motorbike ekin e kale. Mang 12 di. Motorbike ekin ayilla kiyuwa Sasanthita ad ekak tiyenawa. Screen test ekata yanna telecine ekata kiyala. Appa මම ඉතින් අනේ අම්මේ යන්න ඕනේ කික්ක දැන් මං ඉඳගෙන අනේ මට ඕනේ අම්මකෝ නෑ ඕනේ නෑ අම්මයි තාත්තා වැඩියෙන් ඊට පස්සේ මං වදම කරනවානේ ගෙනිච්චා මම තමයි මේ ඩැඩේක අන්තිමට හිටියේ ඒකෙන් ආපු ගමන මං නැවැත්තුවා ටික කාලෙකට මගේ ඉස්කෝලේ ගමන නිසා තාත්තා එච්චර කැමති වුණේ නෑ ඊට පස්සේ අවුරුදු 16 දී විතර මම ආයි කැන්ඩෝස් ඇඩකින් එළියට ආවා කැන්ඩෝස් ඉඳන් පැනඩෝල් ගොඩක් ජනප්‍රිය එක තමයි පැනඩෝල් එක ඒක ලංකාවේ ජනප්‍රියම වෙච්ච කමර්ෂල් එකක් ඒ වගේ ගොඩක් කමර්ෂල්ස් මන් දන්නේ ඔව් පැරිස් ඔය තෝගයක් මං රඟපෑවා ඉතින් ඒකෙන් තමයි මම එළියට ආවේ ඊට පස්සේ ඒකත් සෝභා දර්ශන නාට්‍යයට චන්ද්‍රරත්න මාපිටිකම ඇවිල්ලා මට ගෙදරට කතා කරා මට ඩයලොග් එකක් දුන්නා කියන්න මම ඉතින් ඔයie කියලා දැම්මා ඊට පස්සේ තාතකෝ නෑ ඕනේ මං කොහේ යන්නේ තාතේ එකක් ඒකෙන් තමයි ආවේ ඒක ආවත් හරි ඊට පස්සේ දිගටම නාට්‍ය ආවා ඒ වුණාට මම බාරගත්තේ නෑ මම හොඳ එකක් තෝරලා බාරගත්තා ප්‍රමිතියක් තියෙන බොහෝ දේවල් තෝරගත්ත නිසා තමයි අදටත් ඒ විදිහටම ක්ෂේත්‍රයේ තුල මේ කාලයක විරාමයක් ගත්තට අදටත් ඔබට ආදරය කරන පිරිසක් ඉතුරු වෙලා ඉන්නේ අපිට දුරකථන ඇමතුමක් තියෙනවා මාළමේ පැත්තට යන්නේ ඇන්ජලා මහත්මිය ඉන්නවා good morning good morning ඔව් කතා කරන්න hello සසන්ති hello සසන්තිට කතා කරන දුව මේ ඇත්තටම මේ කාලින් හැමෝම හරිම ආදරේ ඔය දැන් දැක්ක නිසා කියන එකක් නෙමෙයි මේ පත්‍රවලින් හිතන් මේ හැමදේම කියවලා තියෙනවා විහිිත කතාව හිත මම මේ කියන්නේ මේ ඕන් නැකේ නම් කරගන්න පදිංචියට අනිත් එක මේවා මා ආදරේ පුතාට මම හරිම ආසයි මට එහෙම ගොඩක් යාළුවෝ නෑ මගේ යාළුවෝ ඔක්කොම ඉන්නේ මගේ හොඳම පුංචි කාලේ ඉඳන් අවුරුදු 5 ඉඳන් ආශ්‍රය කරපු යාළුවෝ තමයි මගේ ඇත්තටම යාළුවෝ කියලා මම දැන් හිතන්නේ ඒ වගේම මට මේ ශේෂ්ත්‍රය හම්බුණා කීප දෙනෙක් බොහෝම මට ආදරය කරන අය. ඒගොල්ලෝ මගේ ජීවිත කාලේ ඔක්කොම අවුරුදු මේ 20ක් 25ක් තුලම හිටපු අය. ඒගොල්ලන් විතරයි මම දන්නවා ආශ්‍රය කරන්න ඕන අය කවුද නැති අය කවුද කියලා දැන් ඉස්සර මේබී මම පොඩි ඉතින් අවුරුදු 19න් 16න් ආවම මම දන්නෙත් නෑ මම ටිකක් හැමෝම විශ්වාස කරනවා. ඉතින් ඒක දැන් මං ඔලෝ කල්පනා කළ වැඩ කරා. මෙමය ජීවිතේ ඕනම කෙනෙක්ට බිඳ වැටීම් බාධක අභියෝග එන්න පුළුවන්. කතා කරන මට අපිව බලන ඔබට හැමෝටම හැබැයි වැදගත්ම දේ ඒ හැම දෙම ජය අරගෙන ඉස්සරහට ඒ ගමන හරියටම යන එක ඉලක්කයකට. අද බොහෝම සතුටුයි අපිට සසන්තියක්ව දැක්කහම ඒ වගේම විශේෂම පුතාව දැක්කහම. ඉතින් හොඳම වෙලාව මේ කියලා හිතන පවිත්‍ර මේ තව සින්දුවක් ඇහුවොත් දැන් ආපු වෙලේ ඉඳලා කියන්නේ සින්දු නම් කියන්න බෑ මගේ කටහඬ මේ අද සින්දු කියන්න බෑ ඔය දැනුත් අයියෝ කියලා හරි මම අමාරු වැඩක් මේ කරන්නේ මට මොකද මගේ මම ආපු දවසේ ඉඳන්ම මට විවේකයක් තිබෙම නෑ මම පැය ගානයි නිදාගෙන තියෙන්නේ සති දෙකටම ඉතින් එනවා යනවා මේකප් දානවා චමී මට මේකප් දානවා කොණ්ඩ හදනවා මං ෆොටෝ ගන්නවා ස්ටුඩියෝ වලට යනවා මට ඇත්තටම විවේකයක් තිබෙන්නේ නැහැ මං හිතන්නේ අද තමයි මගේ ලාස්ට් ප්‍රෝග්‍රෑම් එක මං ආයේ එන්නේ දැන් ඉවරයි ඊට පස්සේ මම මගේ අනිත් පුතා ඉන්නව හතේ ඉන්න ඇවිල්ලා අද ඉතින් මං ඒගොල්ලෝ එක්ක හොලිඩේ එක දැන් තමයි මං එන්ජොයි කරන්න ගන්න මොකද දැන් ඉවරයි මේ දිගටම ලංකාවේ හිටියා නම් ඉතින් නේද ශාෂික ඉන්නවා අපේ ගීතයක් අහමු
ඒ මමන මේ අහන්ක අප නිෂ්පාත්තුමා මෙන්න වැන්ද තවන සිදු එපෝ. හරි දැන් මේ කලා කටයතුලින් සම්පූර්ණෙන් ඇත් වෙලාදේ කියන්නේ. මං ඉංගලන් වලති එක ෆිල්ම් එකක් කරා ජුලියා. මට ආරාධනා ලැබුණා. ඉතින් මං ඒ චිත්‍රපටයේ රඟපෑවා. එයින් පස්සේ මම ඇත්තටම කලාවෙන් ඈත් වෙලා ඉන්නේ. මට එකක් තිබ්බේ මගේ පුතාගේ වැඩ තිබ්බා, ගොඩක් දේවල් තිබ්බා. නමුත් දැන් එයා ලොකුයි. ඇන් මගේ මහත්තයාගෙන් මට ලොකු සපෝට් එකක් හම්බෙනවා. ඒ කියන්නේ එයා මං කරන ඕන දෙයකට සපෝට් කරන කෙනෙක්. ඇන්ඩ් මම මාව මේ විදියට මම සසන්ති හැටියට බාර ගන්න එකම කෙනා එයා. ඉතින් මාව වෙනස් කරේ නෑ පොඩි දෙයක්වත්. හැමතිස්සෙම මාව එන්කරේජ් කරනවා කරන්න දේවල්. ඔයා කරන්න, ඔයා කැමති දේ කරන්න. මේ හැමතිස්සෙම කියන්නේ do what you like. You know, එයා හැපි වෙන්නේ මම හැපි වෙනවා නම්. ඉතින් ඒක තමයි මං හිතන්නේ තියෙන ලොකුම දේ. ඉතින් මං ඇත්තටම ලකි. මගේ මහත්තයාවයි අනිත් පුතා ජෝර්ජ් දෙන්නම අද මැදිරියේ ඉන්නවා. ඔව්. ඒක බලාගෙන ඉතින් දෙන්නම මට ඇත්තටම මම very lucky. දැන් මේ ඉදිරියේදී මොකක් හරි රංගන දායකත්වයක් ලබා දෙන්න කියලා ආරාධනයක් කවද පිළිගන්නවද? ඔව් පිළිගන්නවා. I think වගේ it has to be a good teledrama or any production it has to be good. මම මේ පොඩි එක මේ නිකන් ආවට ගියාට රඟපාන ආස නැහැ. ඕනම challenging character එකක් මම බාර ගන්නවා. හැබැයි ඒක හොඳ වෙන්න ඕනේ. මම ඒකට කැප වෙන්න නම් හොඳ එකක් වෙන්න ඕනේ. අනිවාර්ය මේ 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 මං හිතන්නේ අවුරුදු ගණනාවක් මේ ශාස්ත්‍රය තුළ ඉඳලා සම්මාන ගණනාවක් ලබලා ඒ නිසා මේ මේ ඔන්න අපි දැන් පෙන්වන්න යන්නේ දැන් කට්ටිය බලාගෙන ඇතිනේ. ඕ මේ නේ ආදරණීය සැමියා, ඒ වගේම අපේ ජෝර්ජ් අපි දෙන්නාම බොහොම ආදරෙන් පිළිගන්නවා. මං හිතන්නේ මේ බැඳීම ඇත්තටම හරිම වටිනවා ජීවිතේ ඕන අභියෝගයක් මේ ජය අරගෙන ඉස්සරහට යන්න. ඇත්තටම මේ සසන්ති අක්කා කියලා දුන්නු පාඩම අපේ දැන් පරම්පරාවේ ඉන්න තරුණ නිලියන්ට සහ මේ මේ රංගන ශිල්පිනියන්ට බොහොම වටිනවා. මොකද හුඟක් දෙනෙක් අවස්ථාව ලැබෙනකන් ඉන්න නිසා, මේ අවස්ථාවට තියෙන තරඟේ නිසාම ක්වොලිටි එක, එහෙම නැත්නම් මේ ගුණය කියන එක බලන්නේ නැහැ. චාන්ස් එකක් ලැබිච්ච ගමන් ඒකට යනවා. ඔව් මම පොඩි එක්සැම්පල් එකක් සෝරි මං ඔයාගේ කතාවට ඉන්ටරප්ට් කරනවද දන්නේ. මේ පොඩි දෙයක් කියන්න තියෙනවා. එක් මුර්ගාංගනාවක් කියන්නේ ගොඩක්ම ජනප්‍රිය වෙච්ච ටෙලි නාට්‍යයක්. ඒක තමයි ෆස්ට් මෙගා ටෙලි ඩ්‍රාමා ඉන් ශ්‍රී ලංකා. මම ඒක රසවිඳපු කෙනෙක් විදිහට මට මතකයි. ඔව් ඒකේ මම ඇත්තටම ඇග්‍රී වුණේ 25 එපිසෝඩ්ස්. සුනිල් රත්නායක කරේ, කුමාර සිරි අබේකෝන් අධ්‍යක්ෂණය කරා. මම ඇග්‍රී වුණේ 25 එපිසෝඩ්ස්. ඒ තින් 25 එපිසෝඩ් යනකොට දැට්ස් අ බිග් මෙගා ඩ්‍රාමා එකක් බවට පත් වුණා. එතකොට ඉඳන් මට ප්‍රොඩක්ෂන් ටීම් එකෙන් මිස්ටර් රත්නායක කිව්වා සසන්ති තව 25ක් කරමුද කියලා. මං කොහා කියලා. ඉතින් ස්ක්‍රිප්ට් එක හොඳයි මම කරා.
ඒ 25 යනකොට ඉඳන් තවත් හොඳයි තවත් 25ක් කරමු දැවුවා. මම කොහොම බලමු කියලා දැන් ඕක යනවා දැන් ඒකත් හොඳයි. මමත් තවත් මං කොහරි 25ක් කරමු කියලා. කරා 25ක්. මං හිතන්නේ 100ක් දාන මට හරියටම මතක නෑ මං හිතන්නේ 100යි. ඔව්. එපිසෝඩ් 100 කරනකොට මං දැනගත්තා මම දැනගත්තා එක මොහොතකදී මට මතකයි සෙට් එකේ ඇවිල්ලා කියනවා සසන්ති තව කරමු කියලා කවුරු හරි මේ මං හිතන්නේ ඩයරෙක්ටර් හරි කවුරු හරි මම ඒ වෙලාවේ කිව්ව නෑ දැන් ඉවරයි මම කරන්නේ නෑ මේට වැඩිය මොකද මට සල්ලි කොච්චර දුන්නත් වැඩක් නෑ මම දන්නවා නම් මට ඊට වැඩිය දෙයක් ඒකට සාධාරණයක් ඉෂ්ට කරන්න බෑයි කියලා දන්නවා නම් සල්ලි මට කොච්චර දුන්නත් වැඩක් නෑ මං කරන්නේ මම එතනදි නැවැත්තුවා ඉතින් මගේ තනි තීරණය මං කිව්වා ඕන නම් මම වෙනුවට වෙන කෙනෙක් දාලා කරන්න දැන් එහෙම කරනවනේ. ඔව්. නාට්‍යයක් මම ඊට පස්සේ දැක්කා නාට්‍යවල රංගපාන කෙනෙක් දෙවෙනි තේනම වෙන කෙනෙක්. මම දන්නේ කොහොමද කියලා මං කිව්වා it's fine. මේ කරන්න ඕන නම් කරන්න කියලා. But very nice. They are very professionals. මේ they were and then ඒගොල්ලෝ කරේ ඒගොල්ලන් දැනගත්තා මම කියන්නේ ඇත්ත ඒගොල්ලන්ට tired මට tired තව ඇදගෙන ගියොත් නාට්‍ය එතනින් නැවතුවා. ඒකෙනුත් මට සම්මානයක් හම්බුණා. ඒ වුණාට ඒක තමයි එතන තමයි නැවතීම. මේමයි අර චාරිත්‍රික ගුණාත්මක භාවය යනකොට එතන ඒ නිලිය දැනගන්න ඕනේ එතනින් නවත්තන්න. මම දන්නේ නැහැ මං හිතනවා. මං වැරදිද දන්නේ නැහැ. නෑ මේ ඒ දෙය හරි මේ සම්මානනීය නිලියක් විදිහට සහ ශේෂ්ත්‍රයේ හුඟක් අත්දැකීම් තියෙන කෙනෙක් විදිහට ඔබට දැනුණු දේ එදා තීරණයක් විදිහට හරියට ගත්තු නිසා බොහෝ පාඩම් බොහෝ දෙනෙක්ට ඉතිරි වුණා කියලායි මට නම් හිතෙන්නේ. අද මේ කතා බහත් මේ කොහොමද ආගිය තොරතුරු කොහොමද මේකේ විචෞරුදේ 11 මාරා කියලා අහනවට වඩා දේවල් මේ කතා බහ ඇතුලේ ගන්න පුළුවන් වුණා. ඒක තමයි වටින්නේ. Good morning Sri Lanka අපි බලාපොරොත්තු වෙන්නේ ඒක. සේනිය තව කොච්චර දවස් ලංකාවේ ඉන්නද බලාපොරොත්තු වෙන්නේ? තව 6 days මං හිතන්නේ තව ඉන්නවා. ජෝර්ජ් ඇන් ස්ටීව් ආවනේ දැන් අපි යනවා කැන්ඩි තව කඩුව. ඔව්. රටවට යනවා නුවරේලිය. ඒ ප්‍රශ්නෙට එන්න ඕනේ. දැන් ලංකාවට ආපු දවසේ ඉඳන් මේ දක්වා අර නිදි මරාගෙන ප්ලෑන් කරා කිව්වනේ. එතන වැඩිපුරම ප්ලෑන් කරලා තියෙන්නේ ඔන්න ඕක. ඔව්. මට ප්ලෑන් කරන්න හම්බුනේ මට හරි බයයි I will disappoint them කියලා මොකද මේ මට වෙලාව නැහැ මට ටයිම් එක තිබෙම නැහැ but I will do my best for them. ඉතින් මේ රටවටේ සංචාරය කරන අතරතුරේදී ආදරය කරන අය බොහොම ආදරෙන් ඔය දෙන්නවත් ඒ වගේම සැමියාවත් ජෝර්ජ්වත් බොහොම ආදරෙන් පිළිගනිවි කියලා අපිට විශ්වාසයි. කතා බහ අතරේ අනාගත බලාපොරොත්තු මොන වගේද කියලා ඇහුවේ නැත්තම් මේක සාර්ථක නැහැ. මේම අනාගත බලාපොරොත්තු I don't plan anything. හරිද? එහෙම plan ලොකු plans නැහැ. I don't have big plans. මම මේ ඉන්න විදිහ හොඳයි. Like මම I am very happy. මට පුතෙක් ඉන්නවා, මගේ මහත්තයෙක් ඉන්නවා, මගේ අනිත් පුතා ඉන්නවා. මගේ life එක complete. ඉතින් මට ලොකු බලාපොරොත්තු නැහැ. ඉතින් මම කලා නිර්මාණයක ඇත්තටම මං ආසයි ලංකාවට දැන් මේන් පස්සේ ඒගොල්ලෝ ලොකු හින්දා දිගට සරසරේ ඇවිල්ලා යන්න ඒ වගේම හොඳ මේකක රංගපාන එකම මම මගේ රසික රසිකාවියන් එක්ක මගේ Instagram එකෙන් Facebook එකෙන් පුළුවන් තරම් ඉන්නවා ඒ වගේම මම YouTube channel එකක් දැම්මා YouTube channel එකේ subscribe කරොත් මාව මේ මම එදිනදා මම හිතුවා මම ලංකාවත් එක්ක සම්බන්ධ වෙන්න ලංකාව ප්‍රොමෝට් කරන්න ඒ කියන්නේ ලංකාවේ ලස්සන දැන් මම කොටිම දැන් මේ සැරේ ගිහාම වීඩියෝස් අරගෙන අප්ලෝඩ් කරලා ඒ කියන්නේ හැමෝටම පේන්න දාන්න එතකොට ලංකාව ප්‍රොමෝට් කරන්න ලංකාවේ ලස්සන දැන් ප්‍රොමෝට් කරන්න එකම මගේ දිනචරියාවේ ඔය මම එක්සර්සයිස් වෙන්න පුළුවන් උයන දෙයක් වෙන්න පුළුවන් ඕන දෙයක් ෆැෂන් වෙන්න පුළුවන් මේකප් මම හෙයා ඩ්‍රෙස් කෙනෙක් එහෙ මම කොණ්ඩ නිර්මාණය ගැන මම හොඳට මේ ඉගෙනගෙන තියෙනවා ඉතින් මං බ්‍රයිඩල් මගේ බ්‍රයිඩල්ස් එහෙ මම කරන්නේ ගොඩක්
සුදු අය එක තමයි වැඩ. එකම මම ලංකාවයත් එක්කත් වැඩ කරන්න ආසාවෙන් ඉන්නවා එංගලන්තේ. ඉතින් ඒව තමයි මම හිතන්නේ. ඉතින් මගේ YouTube channel එක subscribe කරපු එක්කෙනෙක්ට පුළුවන්, මගේ දැම්ම නෙමෙයි දැන් ඇරිය විතරයි, ඒකෙන් වෙන දේවල් බලාගන්න. හොඳයි, එහෙම නන්නේද? සුන්දර කාලයක් ගත වුණේ කතාවෙන් කතාව වෙලා ගියා තේරුණේම නැහැ අක්කේ. Thank you. ඉතින් සුබ ප්‍රාර්ථනාවන් තමයි අපිට ඉතිරි වෙලා තියෙන්නේ සසන්ති ජයසේකර මහත්මියට, ඒ වගේම සේනිය බෝප පුතාට. අපි බොහෝම ආදරේ, අපේ මේ හිතේ තියෙන අවංක ආදරේ පිළිගන්න මේ අපි ගුඩ් මෝර්නින් ශ්‍රී ලංකා සුන්දර ඉරිදා බලන මුළු ලංකාවෙම ඉන්න හැමෝම වෙනුවෙන් සුබ ප්‍රාර්ථනා කරන්නේ සසන්ති අක්කට. මේ කලා ජීවිතේට නම් විරාමයක් තියන්න එපා. මේ කලාවෙන් ඔබ ඉගෙනගත්තු දේවල් මහන්සි වෙලා ඒවයින් ලොකු ප්‍රයෝජනයක් දෙන්න, ප්‍රයෝජනයක් ගන්න, කලාවට බොහෝ දේ කරන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න, ඒ වගේම මේ පුංචි පවුලේ සතුට බොහෝම රැක දෙන්න කියලා අපි ආශිර්වාද කරනවා. ස්තුතියි අද අපිත් එක්ක ඉන්නට. ස්තුතියි. එන මේ යන චාරිකාව පරිස්සමෙන් සතුටින් ගිහින් එන්න. ශෂිකට ස්තුති කරන්න. අපිට වෙනද වගේම ආවා. ශෂිකට thank you. මම අමාරු දැම්මට ආයි පාර. අපි ස්තුති කරන්න ඕනේ. ශෂික අතපත්තු වෙනද වගේම අදත් සංගීතයෙන් අපිට දායකත්වය දැක්වුවා. එහෙනම් අපිට යන්න වෙලා ඇවිල්ලා තියෙන්නේ. තවත් දවස් 6කින් මුණ ගැහෙනවා. සුන්දර ශනිදාවේ. අපි ගිහින් එන්න. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.